හලෝ යාළුවනේ, කොහොමද? ඔන්න ඉතින් අද නිවාඩු දවසක් මගේ. අද ඇවිල්ලා සිකුරාදා හැමෝටම නිවාඩු, එළියට කෑම කන්න තමයි ආවේ. මෙන්න මේ රෙස්ටොරන්ට් එකට තමයි යන්නේ කෑම කන්න ඇත්තටම. ටේස්ටි ෆුඩ් කියලා. මං හිතන්නේ මේක මේ අල්කුවේර් වල තියෙන දැනට මට හම්බෙච්ච කෑම වැඩියෙන්ම රසටම තියෙන කෑම කඩයක්. ඇත්තටම මම මේකේ ගොඩක් කැමති මේ බිරියානි එකට තමයි. අද මගෙත් එක්ක තව යාළුවෝ ඉන්නවා පස් දෙනෙක් යන්නේ මේකේ කෑම කන්න. බලමු කොහොමද කියලා ඒ කෑම එක අපි ඕඩර් කරාට පස්සේ. මෙන්න මෙහෙමයි ප්ලේස් එක වෙන්නේ. ඉතින් අපි පස් දෙනා දැන් වාඩි වෙලා ඉන්නේ. කෑම එක මං හිතන්නේ අපි ඕඩර් කරා දැන් ගේන ගමන් තමයි තියෙන්නේ. බලමු බලන්න මොකද වෙන්නේ කියලා. ප්ලේස් එකත් හොඳයි, අවුලක් නෑ, හොඳට පිළිවෙලයි පිරිසිදුයි. මං හිතන්නේ අපේ කෑම එක ගේනවා. සවාන් එක තමයි දාලා ගේන්නේ. මොකද අද සිකුරාදා නිසා හැරි ස්පෙෂල් නේ. බලන්න ඒකට තියෙන දේවල් අප්පඩම් තියෙනවා ඊට පස්සේ අඹ වලින් හදපු චට්නි එකක් තියෙනවා. ලොකු ප්ලේට් එකක් ගේන්නේ. මේක වෙන්නේ මෙහෙ සල්ලි වලින් වෙන්නේ සාමාන්‍යයෙන් රියාල් 4යි. ලංකාව මුදලින් බැලුවොත් රුපියල් 3500 විතර වගේ මිලක් වෙනවා. හැබැයි ඉතින් පාඩු නෑ. කට්ටියට හොඳට කන්න පුළුවන්. බඩ පැලෙන්න කන්න පුළුවන්. ආයෙ ඕන නම් ඉල්ල ගන්නත් පුළුවන් මදි පාඩු. මෙන්න මේ වගේ පේපර් එකක් දෙනවා. ඒකෙන් තමයි කන්නේ. ඊට පස්සේ අපි ඔන්න ඩෙසර්ට් එකත් අරගත්තා. අයිස්ක්‍රීම් එකක් ගත්තා. අයිස්ක්‍රීම් එකත් කාලා අපි කට්ටිය ආයෙ යන්න තමයි හදන්නේ ඉතින් කාමරේට. බලන්න චොකලට් අයිස්ක්‍රීම් එක හොඳයිද කියලා. හැබැයි මේක රහයි ඇත්තටම. මේකත් උනේ.